සුවඳ මල් පිරුණු මෙන්න මෙයාව ෆ්‍රී. ඉතින් මෙයාව දෙන්නේ මේ ලොකුම ලොකු ඕඩර් එකට. ඔන්න ඉතින් මේ ඕඩර් එකට කොකෝ ප්ලස් වගේම ඇන්තූරියම් මීඩියා කිලෝ 10කුත් ඉන්ක්ලූඩ් වුණා. එයාලා විතරක් නෙමෙයි අනේ තවත් මල් කිලෝ ගොඩාක් මේ ඕඩර් එකට ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. ලංකාවේ නම් නෙමෙයි මේ ඕඩර් එක අපිට ලැබුණේ. විදේශ රටක ඉන්න ආදරණීය කස්ටමර් කෙනෙක්ගෙන් තමයි මෙන්න මේ ඕඩර් එක අපිට ලැබුණේ. පේනවාද ඉතින් ලස්සන කිරි කිරි මුල් වල ලස්සන. ඉතින් මේ පර්පල් මල් පිරුණු ලස්සනම මෙහා තමයි සුදු පාටින් ඉරි වැටුණු රතු පාට මෙන්න මෙයාගෙනුත් තල පිරුණු බුෂ් එකක් තමයි මේ ඕඩර් එකට ඉන්ක්ලූඩ් වුණේ. ඉතින් මෙයා තමයි ඊට පස්සේ මට ආට වලින් මෙන්න මේ වගේ ලස්සනම මදර් ප්ලාන්ට් එකක් සේල් කරන්න නෑ කියලා හිටියට මිලියන් රෙඩ් වලිනුත් මේ මැඩම්ගේ රික්වෙස්ට් එක නිසාම තමයි මෙන්න මේ ඕඩර් එකට මිලියන් රෙඩ් බුෂ් එක ඉන්ක්ලූඩ් කරේ. ඒ වගේම තමයි ලොකුම ලොකු ලස්සන සුදු පාට මල් පිරුණු මෙයා තමයි වයිට් හවුස්. එයාගෙනුත් මෙන්න මේ මදර් ප්ලාන්ට් එක විතරක්ම නෙමෙයි මේ වගේ ප්ලාස්ටික් පොට්ස් සයිසස් දෙකකින් පොට්ස් 50 ගානේ දෙකක් වගේම B1 වලිනුත් මෙන්න මේ බටල් එකත් ඔන්න ඉතින් මේ ඕඩර් එකට ඉන්ක්ලූඩ් වුණා. ඒ විතරම නෙමෙයි ළමයි පොකුණු පොකුණු මල් පිපෙන එපිඩෙන්ඩ්‍රම් ඕකිඩ් වල පඳුරු අටකින් පැකේජ් එකක් තමා මේ මැඩම් මේ ඕඩර් එකට ආපහු ඉන්ක්ලූඩ් කරේ. ඉතින් ඔයාලා පේනවා වගේ මල් පිරුණු පළ පිරුණු ලස්සනම පොකුණු පොකුණු ඕකිඩ්ස් පිපෙන එක වරයිටි එකක් තමයි මේ එපිඩෙන්ඩ්‍රම් කියන්නේ. ඉතිමේ වගේ ගොඩාක් පැළ පිරුණු මල් කිනිත්ත පළවෙන තව පැළ ගොඩාක් බෝ කරවන්න පුළුවන් කලර්ස් අටකින් ලස්සනම පඳුරු අටකුත් මේ ලස්සනම ඕඩර් එකට අපි ඉන්ක්ලූඩ් කරා. ඉතින් මේ ලස්සනම ඕඩර් එකට ෆ්‍රී මොන හරි දෙන්න ඕන නිසා සුවඳ මල් පිරුණු පැළත් පිරුණු ගෙන ඕකිඩ් වලින් මෙන්න මෙයාව තමයි අපි මේ ඕඩර් එකට ඉන්ක්ලූඩ් කරේ. ඉතින් මේ ඕඩර් එක අපිට ලැබුණේ ඇමරිකාවේ ඉන්න මැඩම් කෙනෙක්ගෙන්. ලංකාවේවත් නැතුව දුර කතරක ඉඳලා අපිව මේ තරම් විශ්වාස කරලා මේ වගේ ලොකුම ලොකු ඕඩර්ස් ගොඩාක් කස්ටමර්ස් අපිට දෙනවා. ඉතින් මේ ලස්සනම ඕඩර් එක අපිට ලබා දුන්න මේ මැඩම්ට මං thank කරනවා වගේම ඔයා ලෝකෙ කොහෙ හිටියත් ඔන්න ඉතින් අපිට ඕඩර් එකක් දුන්නොත් ලංකාවේ ඕනම තැනකට අපි ඩෙලිවරි කරනවා. ඉතින් ඔයාලටත් මේ වගේ ලස්සනම orchid, anthurium, indoor plants වගේම තවත් varieties ගොඩාක් අපෙන් පර්චේස් කරන්න පුළුවන්. අයිලන්ඩ් වයිඩ්ම ඩෙලිවරි කරන නිසා මෙන්න මේ වගේ ලස්සනම ඕඩර්ස් ඔයාලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. කරන්න තියෙන පුංචි දේ. මෙන්න මේ නම්බර්ස් වලට අපිට WhatsApp message එකක් තියන්න. ලස්සන මල් කෙල්ලන්ට ආස නම් අපිට කතා කරන්නකෝ. බයි..